Hello ළමයි, welcome to my YouTube channel Hello with Manushi. අද කරන වීඩියෝ එක මං ගොඩ කාලයක් ප්ලෑන් කරපු වීඩියෝ එකක්. මට වැඩ වැටුණ නිසා ගොඩක් බිසි වුණ නිසා මට ඒක කරගන්න බැරුව ගියා. එහෙනම් වැඩි කතා නැතුව ටක් ගාලා යමු වීඩියෝ එකට. ඔන්න ඉතින් මං කාමරේ අස් කරන ගමන් තමයි ඉන්නේ. මම ඇඩිෂනල් රැක් දෙකක් ඇඩ් කරගත්ත වෝල් එකට. මොකද මගේ කොස්මැටික් බෝතල් ටික තියාගන්න මට රැක් එකක් තිබ්බේ නැහැ. ඒක නිසා මං රැක් දෙකක් ඇඩ් කරගත්ත කාමරේට. ඊට පස්සේ ඒකේ තිබ්බ ඩස්ට් එක ඔක්කොම අයින් කරගත්තා. රැක් දෙක හදලා දුන්නේ අපේ තාත්තා. ඔන්න එහෙනම් බලමු මගේ වීඩියෝ එක. අරගෙන ආපු ගමන්ම මට තියෙන්නේ මගේ මේ පුංචි පුංචි බෙඩ් එක. මෙතන තමයි මගේ බෙඩ් ඒරියා එක. මෙතන තමයි මං ගොඩක්ම ඉන්න කැමතිම සහ හරිම රිලැක්ස් මනසට. මම හරිම ආසයි සින්දුවක් ප්ලේ කරන ගමන් නිවාඩුවේ කකා ෆිල්ම් එකක් එහෙම බලන්න. ඒක නිසා තමයි මං මෙතන ඇරේන්ජ් කරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔන්න ඉතින් ඊට පස්සේ තියෙනවා මගේ ඩ්‍රෙසින් ටේබල් එක. මෙතන තියෙන මගේ පර්ෆියුම් කලෙක්ෂන් එක. මෙතන තියෙන්නේ මගේ ක්‍රීම්, එතකොට හෙයාර් ස්ප්‍රේ එක, පවුඩර්, ඩියෝඩරන්ට්, වැස්ලින් ඒ ඔක්කොම ටික තමයි. මේ ටික විතරයි මං යූස් කරන්නේ. ඒ ටික තියාගෙන ඉන්නවා. මෙන්න මේ විදිහට ඩ්‍රෙසින් ටේබල් එකත් එක්කම එහා පැත්තේ මගේ පොඩි බැල්කනි එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මගේ අල්මාරිය. අල්මාරියේ සයිඩ් එකේ තමයි මගේ බෑග්ස් ටික එල්ලලා තියෙන්නේ. ගොඩක්ම දාගෙන යන්නේ මෙන්න මේක. ඊපස්සේ තියෙනවා ක්ලෝත් රැක් එක. මේකේ මං ඇඳුම් වේලනවා එතකොට ටවල් ටිකක් දාගෙන ඉන්නේ මේකේ. ඔන්න ඉතින් ඕගොල්ලන්ට මගේ රූම් එක ලස්සනයි නම් ඕගොල්ලන්ටත් අයිඩියා එකක් ගන්න පුළුවන් නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න.